සමායෝජනය හා සමස්ථිත ක්‍රියාවලිය කියන කොටසට අපි එමු. හරි. එතකොට මෙන්න මේක දැන් මෙන්න මේ පළවෙනි ප්‍රශ්නෙට අපි උත්තර ලියන්න පටන් ගමු. රයිට්. මගෙත් එක්කම පටන් ගමු මේකට උත්තර ලියන්න. හරි. ඔයාට මේ වෙනකොට සමහරට මතකත් ඇති මේවට උත්තර අපි එදා කතා කරේ. හරි. මෙතනින් පටන්ගෙන අපි මේ පාඩමේ මේ මේ කොටසට උත්තර ලියන්න තමයි මේ සූදානම් වෙන්නේ. හරි. රයිට්. එතකොට මෙන්න මගෙත් එක්කම ලෑස්ති වෙන්න පුතේ උත්තර ලියන්න. හරි. හරි පුතේ මිනිසා ඇතුළු ජීවීන්ට බාහිර හා අභ්‍යන්තර පරිසර වලින් ලැබෙන උත්තේජවලට ප්‍රතිචාර දක්වීමට තිබෙන හැකියාව හඳුන්වන්නේ කවර නමකින්ද? ඔයා කියන්න බලන්න මොකද්ද මේකට කියන තනි නම කියලා. තනි නමක් තියෙනවා මේකට. මොකද්ද මේකට කියන්නේ? උද්දීපතාවය කියලා කියනවා. ප්‍රතිචාර දක්වන්න තියෙන හැකියාවට හැකියාවට ඇබිලිටි එකට කියනවා මොකද්ද? උද්දීපතාවය කියලා කියනවා. හරිද? ප්‍රතිචාර දක්වීමේ හැකියාවට කියනවා පුතේ මොකද්ද? උද්දීපතාවය කියලා කියනවා right? උද්දීපතාවය කියලා කියනවා මේක මේ මන් දන්නේ හරි හරි මේ මේ හරියට පේනවද මන් දන්නේ පොඩි වැඩි වගේ නේද පුතේ හරි බලමු චුට්ටක් අපි මේක මේ 18 වගේ දාගන්න right? උද්දීපතාවය උද්දීපතාවය කියලා කියනවා මේකට හරි උද්දීපතාවය කියලා මේකට කියනවා හරි දැන් try කරන්න මම කියන්න කලින්ම try කරන්න උත්තර ලියන්න right හරි ප්‍රශ්නෙට අදාළ නේද දැන් මෙතන උත්තරේ විතරක් ලියාගත්තට කමක් නැහැ පොඩි ප්‍රශ්න නිසා මේ චූටි ප්‍රශ්නයක් තිබ්බොත් එහෙම මේ ප්‍රශ්නෙත් ලියාගන්න උත්සාහ කරන්න දැන් මේ පළවෙනි ප්‍රශ්නේ නම් දෙයක් දෙක ප්‍රශ්න නිසා උත්තර විතරක් ලියන්න සමායෝජනය කියන්නේ මොකක්ද කියලා අහනවා දැන් සමායෝජනය නමින් හැඳින්වන්නේ කවරක්ද කියලා අහනවා මෙතින් අභ්‍යන්තර හා බාහිර පරිසරයේ සිදුවන වෙනස් වීම වලට අනුකූලව දේහ ක්‍රියාකාරීත්වය හැඩගැසීමේ ක්‍රියාවලියට තමයි කියන්නේ මොකක් කියලාද සමායෝජනය කියලා හරි සමායෝජනය කියලා මෙන්න මේකට කියනවා හරි අභ්‍යන්තර හා බාහිර පරිසරයේ සිදුවන වෙනස් වීම වලට අනුකූලව දේහ ක්‍රියාකාරීත්වය හැඩගැසීමේ ක්‍රියාවලියට කියනවා පුතේ සමායෝජනය කියලා දැන් මේකෙදි මේකට උත්තර ලියනකොට මේ මෙන්න මේ අභ්‍යන්තර හා බාහිර පරිසර කියන එක ඒ වචනේ තියෙන්න ඕන වෙනස් වීම කියන්නේ තියෙන එක තියෙන්න ඕන ඒ වගේම හැඩගැසීමේ ක්‍රියාවලිය කියන එක තියෙන්න ඕන හැඩගැසීම අභ්‍යන්තර හා බාහිර පරිසරයේ වෙනස්කම් වලට දේහ හැඩගැසීම තවයි කියන්නේ මොකද්ද සමායෝජනය කියලා කියන්නේ අංග සම්පූර්ණ උත්තරේ තමයි මම මේ ලීවේ හරි අංග සම්පූර්ණ උත්තරේ මම මේ ලීවේ right ඊට පස්සේ උත්තේජයක් කියලා කියන්නේ මොකද්ද කියලා අහන උත්තේජයක් කියලා කියන්නේ මේ මේ වේදී ඉන්ද්‍රියන්ට ගෝචර වෙන විදිහට සිදවන බාහිර පරිසරයේ සිදෙන වෙනස් වීමකට තමයි අපි කියන්නේ මොකද්ද කියන්නේ උත්තේජයක් කියලා හරි සංවේදී ඉන්ද්‍රියන්ට දැනෙන විදිහට බාහිර පරිසරයේ වෙන මේ මේ වෙනස් වීමකට තමයි කියන්නේ මොකක්ද උත්තේජයක් කියලා හරි බාහිර පරිසරයේ වෙන වෙනස් වීමකට තමයි කියන්නේ මොකක්ද උත්තේජයක් කියලා හරි සංවේදී ඉන්ද්‍රියන්ට ගෝචර වෙන පරිදි පරිසරයේ සිදුවන වෙනස් වීම පරිසරික වෙනස් වීමක් හරි එතකොට ප්‍රතිග්‍රාහකයක් කියලා කියන්නේ මොකද්ද ආන් අර වෙන උත්තේජ තියෙනවනේ ඒ උත්තේජයක් අපේ ඇඟ ඇතුළට ලබා ගන්න උත්තේජ සඳහා සංවේදී වෙන අපේ ඇඟේ තියෙන කොටසකට තමයි ප්‍රතිග්‍රාහකයක් කියලා කියන්නේ හරි ඉතින් අපි ඒක හරියව නිවැරදිවම මේක බලමු මොකද්ද උත්තේජය right උත්තේජ හඳුන්වා ගැනීමට ඉවහල් වෙන සංවේදී ඉන්ද්‍රියන් වලට තමයි කියන්නේ මොනවා කියලාද ප්‍රතිග්‍රාහක කියලා එතකොට උත්තේජ හඳුනා ගැනීමට ඉවහල් වෙන ඉන්ද්‍රියන්ට තමයි කියන්නේ ප්‍රතිග්‍රාහක කියලා හරි උත්තේජ හඳුනා ගැනීමට ඉවහල් වෙන හරි සංවේදී ඉන්ද්‍රියන්ට තමයි කියන්නේ මොනවාද
හරි ප්‍රතිග්‍රාහක කියලා කියන්නේ හරිද එතකොට අ මිනිස් සිරුරේ පිහිටි ප්‍රතිග්‍රාහක ලෙස ක්‍රියා කරන සංවේදී අවයව පහ නම් කරන්න කියලා කියනවා හරි මොනවාද පුතේ මේ සංවේදී very good මගෙත් එකම ලියන් ගන්න ඇස කන නාසය දිව සම right ඇස කන නාසය දිව සම හරි ඔය පහ තමයි ලියන්න ඕන පුතේ මෙන්න මේකට ඉතින් ඔන්න ඔන්න ඊළඟට තියෙනවා මෙන්න මේ කේස් එක හරි අපි මෙන්න මේකටත් උත්තර ලියමු මේකටත් උත්තර ලියමු මගෙත් එක්ක හරි හරියට උත්තර ලියන්න බැ මගෙත් එක්කම ලියාගෙන යන්න ඒතකොට තමයි ඔයාට හුරු වෙන්නේ පුතේ right ඔයාට හුරු වෙන්න හරි ඒ වගේම මේ වෙලාවේ පාඩම් කරගන්න අය පස්සෙට හරි පස්සේ පාඩම් කරන්න පුළුවන් එහෙම හිතන්න එපා පුළුවන් තරම් හැකි නේද පුළුවන් විදිහට මේ වෙලේදීම මේකට සහභාගී වෙන්න හරියට හරි මේ සිරුරේ පිහිටි සංවේදක අවයව මගින් ලබා ගන්නා උත්තේජ පහත වගුවේ සඳහන් කරන්න ඇස කියන එකෙන් අස කියන එකට මොකක්ද උත්තේජය වෙන්නේ පෙනී මෙහෙම නැත්නම් දෘෂ්ටි සංවේදනේ නේ බලමු මේකේදී අච්චුපතේ කොහොමද තියෙන්නේ කියලා අච්චුපතේ ඔය වගුවම තියෙනවා නෑ ඒක පුරවන්න තියෙන right එතකොට ඇස කියන එකට පෙනී මෙහෙම නැත්නම් දෘශ්‍ය සංවේදනය හරි අපි මේ විදිහට දාමු උත්තේජය තමයි දෘශ්‍ය සංවේදනය පෙනීම හරි දෘශ්‍ය හරි සංවේදනය හරි දෘශ්‍ය සංවේදනය හරි හරි ඇසට දෘශ්‍ය සංවේදනය එහෙම නැත්තම් මේක පෙනීම කියලා දාන්නත් පුළුවන් ගැටලුවක් නැහැ හරි පෙනීම කියලා දාන්නත් පුළුවන් පුතේ හරි ප්‍රශ්නයක් නැහැ පෙනීම කියලා දැම්මත් right ඊළඟට කණෙන් කණෙන් ශ්‍රව්‍ය සංවේදනයනේ ශ්‍රව්‍ය සංවේදනය හරි ශ්‍රව්‍ය සංවේදනය නැත්තම් මේකට ඇසීම කියලා දාන්නත් පුළුවනි නාසයට කියලා මොකද නාසයට ගන්ධයනේ ගන්ධ ගන්ධ සංවේදනය ගන්ධ සුවඳ රයි දිවට රස සංවේදනය රයි රස රයි රස සංවේදනය හරි මේ අතරේ දැන් ඔයාලට ඉස්කෝලේ මේ පාඩම සමහරට කරලා නැත්තේ. ඒතකොට මේකෙදි ඉස්කෝලේදි කතා කරපු දේවලුත් එක පොරහේ පරස්පර දේවල් තියෙනවා නම් වැඩිපුර දෙයක් අහන්න ඕන නම් අහන්න මේ අතරේ right. සමෙන් මොකද්ද වෙන්නේ? ස්පර්ශ සංවේදනයේ. ඒතර ස්පර්ශය විතර. ඔව් පුතේ. ස්පර්ශයේ වේදනාව. ඔව් ස්පර්ශ සංවේදනයේ කියද්දි අන්න හරි. මම ඔකට එන්න හැදුවේ. ස්පර්ශය කියලා විතරක්ම දාන්නන්ට වඩා නේද? ස්පර්ශය වේදනාව හරි වේදනාව උණුසුම හරි සිසිල ඔව් උණුසුම ම සිසිලස නේද සිසිල වගේ ඒ වගේ අපිට ඒ ඔක්කොම ටික මේ සම කියන එකට දාන්න වෙනවා හරි මේ සමෙන් තමයි මේ ඔක්කොම ටික අපි ලබා ගන්න උත්තේජ සඳහා දක්වන විවිධ ප්‍රතික්‍රියාවලට කියන්නේ උත්තේජයකට දක්වන ප්‍රතික්‍රියාවට කියන නම ප්‍රතිචාරය very good right ප්‍රතිචාරය හරි ඔබ අමුතු ග්‍රාහකයා ප්‍රතිචාර නොදක්වයි කියලා කියනවා නේද ෆෝන් එකෙන් කෝල් එකක් කරනකොට ඔබ අමුතු ග්‍රාහකයා ප්‍රතිචාර නොදක්වයි හරි ඊට පස්සේ උත්තේජ වලට ප්‍රතිචාර දක්වන ශරීර අවයව වලට කියනවා මොනා කියලාද කාරක හරි කාරක කියලා කියනවා තේරුණාද කියන එක එතකොට මෙන්න මේ ටික අපි දාගමු අතන්ට හරි මේ ටික මෙන්න මෙතන දාගමු right දැන් වැඩි පැහැදිලි නේද මේ වගේ අපි අද ප්‍රශ්න වලට උත්තර ලියන්න තමයි යන්නේ හරි අපිට මේ විදිහට ප්‍රශ්න වලට උත්තර ලියන්න පුරුදු වෙන්න ඕනේ මේ පුරුද්ද අද ගත්තේ නැත්නම් නේද හෙට විභාගේ ලඟ වෙලා මේක ගන්න බෑ මම ඔයාට හැම වෙලේම කියලා දෙන්නේ පුතේ
අපි විභාග වලට නේද ප්‍රශ්න වලට උත්තර ලියන්න පටන් ගන්න උන ගෙදරදීම මේ වගේ රයිට් මේ වගේ ගෙදරින් ඉඳන්ම උත්තර ලියන්න පටන් ගන්න උන රයිට් එතකොට ප්‍රශ්න කවුරුත් දෙනකන් ඉන්න එපා හරි කියුට් වල තියෙන ප්‍රශ්න බල බල හරි කවුරුත් දෙනකල් මට නේද ප්‍රශ්නයක් දෙනකල් ඉන්න ඕන එහෙම ඉන්න එපා ඔයාම ප්‍රශ්නයක් කවුරුත් දෙන්නේ නැත්නම් හැම විශේෂයක්ම මම මේ කියන්නේ රයිට් ඔබ හරි මොකද කරන්න ඕන ප්‍රශ්න හොය හොය පාස් පේපර් පොත් ටික අරගෙන හරි නේද ඒවා කරන්න පෙළ වෙන්න ඕන මම ඒකයි මේකදී ඔයාලට පෙළඹවීමක් කරන්න උත්සාහ කරන්නේ රයිට් දැන් ඊට පස්සේ මිනිස් සිරුරේ පිහිටි ප්‍රධාන කාරක දෙක ගියා API ටික කොපි කරගෙන දාගමු හරි එතකොට මේක අපි කොපි කරගමු right මිනිස් සිරුරේ ප්‍රධාන කාරක දෙක කි ඒවා නම් කරන්න මොනවද පුතේ කාරක වර්ග දෙක මොනවද කාරක වර්ග දෙක පළවෙනි එක මොකද්ද පේශී very good very good very good පේශී දෙවෙනි එක තමයි පුතේ මොනවද ග්‍රන්ථි හරි එක තමයි පේශී දෙක මොකද්ද ග්‍රන්ථි මොකද්ද පේශී දෙක මොකද්ද ග්‍රන්ථි ඊගාවට ප්‍රනීත ආහාරයක සුවඳ දැනුණු විට කටට කෙල ඉනීම සිදුවේ ආ නේද රහා කෑම එකක් නේද රහයි කියලා හිතන කෑම එකක පට්ට සුවඳක් එනවා රයිට් සිත් පිනා යන නේද අමන්දානන්දිර පත්කන හොඳ සුවඳක් එනවා එතකොට මේකේ උත්තේජය කුමක්ද සිද්ධිය උත්තේජය සුවඳ දැනීම ආ රයිට් සුවඳ රයිට් සුවඳ තමයි උත්තේජය රයිට් සුවඳ දැනී දැනෙනවා නේ හරි සුවඳ තමයි උත්තේජය ඒක ලබාගත් සංවේදී ඉන්ද්‍රිය මොකද්ද පුතේ නාසය ආ නරයිට් ඒකට දැනිච්ච එක කරු ප්‍රතිචාරය මොකද ඇඟේ මොකද්ද උනේ කටට කෙල ඉනීම very good right කටට කෙල ඉනීම හරි ප්‍රතිචාර දක්වූ කාරකය මොකද්ද මොක මොකෙන්ද මේ කෙලින් කේට ග්‍රන්ථි very good කේට ග්‍රන්ථි ඔන්න දැක්කා නේද එතකොට ඔතනදී ඒ වෙච්ච සිද්ධිය හරි ඔන්න ඔය වගේ ප්‍රශ්නයක් එනවාමයි තමයි පුතේ විභාගෙට ඒ කියන්නේ මේ වගේ ඒවා සාමාන්‍යයෙන් මේ බහුලවම එනවා හරි රචනා ප්‍රශ්න වල එහෙම මෙහෙන් තැන් තැන් වලින් දාලා අනිවාර්යෙන් මේවා එනවා හරි එතකොට ඔබට ඔයා පාස් පේපර් පොත බලලා තියෙනවා නම් ඔයාට මේවා අහු වෙන්න ඕනේ සමහර තැන් වල. ඒ කියන්නේ මේක මුළු ප්‍රශ්නයක්ම මේක දාන්නේ නැහැ. පොඩි කොටසකට මෙහෙම එකක් දානවා. මේ වගේ තුනක්. ග්‍රන්ථිය මොකද්ද? කාරකය මොකද්ද? අනම්මනම් ඔව අහනවා. රයිට්. මේකත් මම දාගෙන ඉන්නම්. right එතකොට අපි ඒක ඒ උත්තරේත් හරි ඊට පස්සේ අපි නැවත යනවා ජෝසෙ මෙන්න මේක අපිට ඒ දෙක විතරයි තියෙන්නේ හරි මගෙත් එක්කම හරියට ලියලිය කරන්න පුතේ ඈ මගෙත් එක්කම හරියට ලියලිය කරන්න එතකොට තමයි ට්‍රේන් වෙන්නේ ඈ පුහුණු වෙන්නේ පුරුදු වෙන්නේ මේ හැම කරනකොට රයිට් හරි එතකොට සත්ත්ව දේහ තුල සමායෝජනය සඳහා සැකසුණු එකිනෙකට සම්බන්ධ වුණාට වෙනස් පද්ධති දෙකක් උන්න සමායෝජනයට තියෙන පද්ධති දෙකක් කියලා අපි කතා කරා මොනවද පුදේ සමායෝජනයට තියෙන පද්ධති දෙක තමයි අහන්න මොකද්ද ස්නායු පද්ධති කියලාත් කියනවා රයිට් අන්තරා සර්ග මේක තමයි හොඳම වචනේ රයිට් අන්තරා සර්ග පද්ධතිය කියලා කියනවා අන්තරාසර්ග පද්ධතියෙන් තමයි මේ උත්තර දෙක මේක හොඳද? ඒතර අන්තරාසර්ග පද්ධතියෙන් තමයි අර හෝමෝන් වැඩ කරන සිද්ධිය වෙන්නේ. හරි. ඒතර පද්ධති දෙකක් මේ අහන්නේ පුතේ මේ අහන දෙයට තමයි උත්තර ලියන්න ඕන දරුවෝ අපි අහන්නේ පද්ධති දෙක තමයි අහන්නේ. හරි. සමායෝජන වර්ග දෙක අහුවනම් අර ඔයා කිව්වේ කාරී ස්නායක සමායෝජනය අස්නායක සමායෝජනය
ඊට පස්සේ යාල අහනවා ස්නායුක සමායෝජනය යන කුමක්ද කියලා. හරි. ඔන්න අපිට ඒකට ස්නායුක සමායෝජනය කියන්නේ මොකද්ද කියන එකට නේද? දැන් මේ මම අර කිව්වේ මේ දින සිද්ධිය right? ස්නායු පද්ධතිය සහ අන්තරාසර්ග පද්ධතිය මේ තින් හරි මේ දෙක තමයි අහලා තිබුණේ. ඒතර ස්නායු පද්ධතිය මගින් සිදුවන සමායෝජනයට තමයි කියන්නේ ස්නායුක සමායෝජනය කියලා. හරි සරලයි right? स्नायु पद्धति मगे सिद्धुन समायोजने तमाहियाने स्नायुक समायोजने कियला स्नायु पद्धति सिद्धवन समायोजने तमाहियाने स्नायुक समायोजने कियला राइट टग्गल मगेत्तकम लियांडे प्रश्न लियांड अवश्य ने उत्तरे लियांड टग्गल राइट प्रश्न इडतीला उत्तरे लियांड प्रश्न इडतीला उत्तरे लियांड टग्गल पटपट गल अतो अत नीद अत वेडको हर मनस वेडको मे विला पंतीकरण विलावे हर पर्ण दीवल मतक पिंडोनी मंदन मम्मीक मेहम करण का मेक कर गुडकायट दिंगेम ट्यूटे कर हितेन्ने हिमत लमेक दिन्नी मेक कर्ल दानवाट कर्ल दाई हर गूगल क्लास रूम मेके पलवी को उत्तर लियाला उत्तर लिया सब एक फोटो अपलोड कर अपलोड कर गूगल क्लास रूम अद देवी सब हरि एक सब विद्या පිලිවෙල දැන් මාර යුව වර්ක්ස් වලට ගිහිල්ලා හරි දැක්කද ගෲප් එකේ මන් දාලා තිබ්බා ඒ පාර දිගේ ගිහිල්ලා කියන මතක නම් ගැටලුවන්නේ මං අර අමතක නිසා තමයි ඒ දරුව ඇහුවා ඊට පස්සේ මම එක්කොටම හරියන්නේ එයාලට එයාටත් වෙනම යවලා ඔයාලට ගෲප් එකටත් සම්පූර්ණ දැම්මා රයිට් හරි එතකොට ඒක හරි ඊට පස්සේ අපි ඊළඟ කොටසට යනවා අන්තරාසර්ග ග්‍රන්ථි රයිට් අන්තරාසර්ග ග්‍රන්ථි පද්ධතියෙන් නිපද වෙන හරි අන්තරාසර්ග වලින් හෝමෝන හැදෙන රයිට් සිදුවන සමායෝජනයේ හඳුන්වන්නේ කවර නමකින්ද කියලා අහනවා ආ ඒකෙන් හැදෙන හෝමෝන වලින් වෙන සමායෝජනයට මොකද්ද කියන්නේ අස්නායුක සමායෝජනය කියලා කියනවා රයිට් අස්නායුක තව නමක් තියෙන හැබැයි රයිට් මොකද අනික් නම අස්නායුක සමායෝජනය එහෙම නැත්නම් रासायनिक समायोजनय होमोनमय समायोजनय पुलुवा होमोनमय समायोजनय पुलुवा पुते पहली सीएलूम नम वली मेक हूं पुलवा उप सदन कल सामोजन क्रियावली नमटे अय्यो तवत् नमक तवत् नमक नमटे मत मन नम कूह मन रासायनिक सामो प्रश्न डेक्कीन हरी मेकट सह मेकट अदाल हरी स्नायुक समायोजने सदा सगसुन पद्धति स्नायु पद्धति स्नायु पद्धति व्यूहमेट मुखदे मुखदेन नम नयन पटंगाने व्यूहमय हदल तीन चूट मेकना स्नायु शैले की स्नायु शैले की न्यूरोने स्नायु शैले की इट पे स्नायु पद्धति न्यूरोन वर्ग तुनकिन समन्वित एवा नम कर न्यूरोन वर्ग गणपति अभी कथा करे पलविनी पाड़मे पटक पाड़मे राइट पलविनी संवेदक
න්‍යුරෝනය හරිද දෙවනි එක මොකද්ද අන්තරහාර න්‍යුරෝනය දෙවනි එක නැත්නම් අතරමැදි කියලාත් කියනවා right අතරමැදි න්‍යුරෝනය ඊළඟ එක මොකද්ද චාලක න්‍යුරෝනය හරි ඕන් ඕක තමයි න්‍යුරෝන වර්ග තුන right ස්නායු පද්ධතියේ කොටස් දෙකකින් සමන්විතයිලු ඒකත් මම මතකද ඔබට කතා කරද්දි කියලා දුන්නා ස්නායු පද්ධතියේ කොටස් දෙකයි කොටස් දෙක තමයි ස්නායු පද්ධතියයි yes පළවෙනි එක තමයි මොකද්ද ඔව් ඔව් මධ්‍ය ස්නායු පද්ධතිය ඔන්න පටල ගන්න එපා දැන් අර ස්නායු පද්ධතිය වර්ග තමයි මේ තියෙන්නේ right ස්නායු පද්ධතිය කොටස් දෙක සමායෝජනය වෙන කොටස් දෙක තමයි ස්නායුක සමායෝජනය සහ අස්නායුක සමායෝජනය කියන එක පොදේ right ඊතර මධ්‍ය ස්නායු පද්ධතිය මේකට එන්නේ ඊළඟ එක තමයි පර්යන්ත ස්නායු පද්ධතිය හරි මධ්‍ය ස්නායු පද්ධතියයි පර්යන්ත ස්නායු පද්ධතියයි තමයි පුතේ මේකට අයිති වෙන්නේ දැන් නේද මම හරි ලස්සනට ගලාගෙන යනවා නේද බලන්න කොච්චර ලස්සනද කියලා මේ මේ විදිහට මේකට ෆුල් නේද මේ ටියුට් එකට මුල්ලා ඉඳන් නේද මුල්ලා ඉඳන් මේ ටියුට් එකට උත්තර ලියාගෙන ලියාගෙන යන්න හිර වෙන දැන් මගෙන් අහන්න ඉතින් මගෙන් අහන්න නැතුව ඕනනම් ඔයාට අච්චුපත පොඩ්ඩක් බලලා පොඩි අයිඩියා එකක් ගන්නත් පුළුවන් වෙයි එහෙමත් බැරි නම් සැකයි නම් මගෙන් අහන්න සමහරට සර් මේකට මේක විතරක් නෙමෙයි මේක හරියන්නේ නැද්ද හරි ඒ වගේවත් තියෙනවනේ ඒ වගේ අදහසුත් වෙනවනේ සාමාන්‍යයෙන් right ඒවා ඉතින් එහෙම එන්න ඕන හරිනම් right එතකොට සර් මේකේ මෙහෙම තියෙනවා මේකත් ලියන්න පුළුවන් නේ හරි ඒ වගේ උත්තර දෙකක් එනේ අවස්ථා තියෙන්න පුළුවන් right ඒ වගේ නේම අවධානයක් යොමු කරන්න ඕන පුතේ හරි අපි ඉගෙන ගන්න දරුවෝ විදියට right ඊට පස්සේ අපි යනවා ඊළඟ කොටස සට ප්‍රශ්න දෙකක් වගේ දාගත්ත හැකි ඔව් මධ්‍ය ස්නායු පද්ධතිය යන කුමක්ද කියන ප්‍රශ්න දෙකක් අපි දාගමුකෝ හරි එතකොට මධ්‍ය ස්නායු පද්ධතිය යන කොහොමද මෙන්න මේ දෙක දාගමු හරි අතන ඉන්ටර්නෙට් නිසා මේ දෙක විතරක් අපිට ඇති වෙයි කියලා මම හිතනවා මධ්‍ය ස්නායු පද්ධතිය යන කොහොමද නිර්වචනයක් විදිහට අහන්නේ මධ්‍ය ස්නායු පද්ධතිය කියලා කියන්නේ මොළය සහ සුසුම්නාව එක්ව ගත්තාම අපි කියනවා ඒකට මොකද්ද මධ්‍ය ස්නායු පද්ධතිය කියලා අපි බලමු ඒක අච්චුපතේ කොහොමද තියෙන්නේ කියලා හරි මන්න මේ කේස් එක right ඔන්න මේ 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 ඩිග right ඔන්න මධ්‍ය ස්නායු පද්ධතිය right ඉතර මධ්‍ය ස්නායු පද්ධතිය කියලා කොහෙවත් දීලා නැහැ කොහෙවත් එතකොට මොළය සහ සුසුම්නාව නේද මිනිසාගේ මධ්‍ය ස්නායු පද්ධතියට අයිති වෙන්නේ මෙන්න මේ දෙක හරි අපි ඒතකොට අපි එක හදලා ලියමු මෙන්න මෙහෙම හරි මධ්‍ය ස්නායු පද්ධතිය යනු කියලා නිර්වචනයක් නැහැ එහෙම right ඒක නිසා අපි නිර්වචනයක් පොඩි නිර්වචන නේ පොඩි මේකක් හද මෙයාලා අහන එක right මොළය සහ හරි මොළය සහ සුෂුම්නාව හරි මධ්‍ය ස්නායු පද්ධතිය නම් වේ මධ්‍ය ස්නායු පද්ධතිය මොළය ප්‍රධාන කොටස් තුනකින් සමන්විතයි ඒ කොටස් තුන මොනවද කියලා අහනවා පුතේ ඔය මොළයේ කොටස් තුන මට මතකයි මං කියලා දුන්න එක සැරයක් පේපර් එකක් කරනකොට දුන්නේ නේද ඔව් මස්තිෂ්කය මං ඔයarne කියලා දුන්නේ ඒක ඔව් සර් මස්තිෂ්කය දෙවනි එක තමයි මොකද්ද අනු මස්තිෂ්කය මස්තිෂ්කය තුන්වෙනි එක තමයි මොකද්ද සුසුම්නා ශීර්ෂකය very good right සුසුම්නා ශීර්ෂකය හරි මස්තිෂ්කය අනුමස්තිෂ්කය සහ සුසුම්නා ශීර්ෂකය කියන තුන තමයි පුතේ මධ්‍ය ස්නායු පද්ධතියට අයත් වෙන ඒකේ මොළයට අයත් වෙන කොටස් තුන right එතකොට ඒ ටිකත් අපි දාගමු මෙන්න මෙහෙම
හරි ඔයත් මේ වෙලාවේ ටියුට් එක ඕපන් කරගන්න නම් ඉන්නේ මොකක් හරි වෙන ඩිවයිස් එකකින් ඔයා ඊළඟ ප්‍රශ්නෙට යන්න හරි මම මේක හදන කල් ඉන්න එපා इट पास प्रश्न मोले कथा इट पास मेन मे पर्यत स्नायु पद्धति मेटी कथाकर හරි එතකොට මෙන්න බලන්න පර්යන්ත ස්නායු පද්ධතිය නැවත කොටස් දෙකකට බෙදී එහෙක ඒ මොනවද කියලා අහනවා පර්යන්ත ස්නායු පද්ධතිය කොටස් දෙක තමයි අහන්නේ පළවෙනි එක මොකක්ද එහෙනම් කපාල ස්නායු ගල් 12 නේද කපාල ස්නායු යුගල් 12ක් තියෙනවා ඒ වගේම ආය මොනක් තියෙන පුතේ සුෂුම්නා ස්නායු किये थे सुषुम्ना स्नायु को चर्द युगल आ युगल तीस से कल इधा इधा नोटिंग आप मंगो कथा करा मंगे को द इधा कथा करा वाले और इधा आप ही में अंतिम बर में इतनी तमाम नतर करने थे में हरी ने मस्तिष्क के पूर्ण कथा करा द मंदा मन पुड़ी मत क्या एक तीनों कथा करा वगैरह එතකොට පුතේ පර්යන්ත ස්නායු පද්ධතිය කියන එකේ කියන්නේ අර අර වයර් වලට හරිද දැන් අර ප්‍රධාන දෙන්නව සම්බන්ධ කරන නේද ප්‍රධාන දෙන්නාගේ එළියෙන් දින වයර් වලට තමයි පර්යන්ත ස්නායු පද්ධතිය කියලා කියන්නේ. එතකොට මේ පර්යන්ත ස්නායු පද්ධතිය මේ වයර් ගත්තාම මේ වයර් වර්ග දෙකක් තියෙනවා. මොළයට සෙට් වෙලා තියෙන වයර් වලට කියනවා මොනා කියලාද? කපාල ස්නායු කියලා. හරිද? සුෂුම්නාවට සෙට් වෙලා තියෙන වයර් වලට කියනවා මොනා කියලාද? සුෂුම්නා ස්නායු කියලා. जोड़ुलाइन स्नायुला स्नायु पद्धति आयावर कुटस्थ मध्य स्नायु पद्धति आयत्टस्थमे पलवनी मोलय देवनी एक तमाय पुते मुकाद सुषुम नाव पहदरी देखी हुए का ओम ओए विधि हट तमाय ओए प्रश्न टेकर उत्तर लिए मैंने හරි රයිට් එතකොට මම පුංචි වෙලාවක් දෙන්නම්
ගැන කියලා දෙන්න හොඳම නේ මේක. ඕකට කියනවා මෙනින්ජි පටල කියලා. හරි. ඔය මොළය සහ සුෂුම්නා වටේට තියෙන ආරක්ෂිත ආවරණ වලට කියනවා පුතේ මෙනින්ජි පටල කියලා. මෙනින්ජි පටල. හරි. මොළය සහ සුෂුම්නා වටේට තියෙන ඔය ආරක්ෂිත ආවරණ වලට කියනවා පුතේ මෙනින්ජි පටල කියලා. මෙන්න මේකේ හරි මේක මෙන්න මේ පේනවා නේද ඔයාලට මෙන්න මේ වගේ රෝස පාට සීමාව මේ රෝස පාට සීමාව මේ පහළ ඉඳන් උඩ රෝස පාට මෙන්න මේ කොටස ඇවිල්ලා මේ මොලේ හොඳේ මොලේ මස්තිෂ්කයේ කොටස රයිට් මම මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්නම්කෝ හරි ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන මම බලන්න එතකොට මෙන්න මේ තියෙන මේ සුදු පාට මේ මේ ස්ට්‍රක්චර් එක තමයි මේ සුදු පාට තීරුව තමයි මේ හිස් කබල කියන එක හිස් කබල අස්තිය නේ ඔන්න අල්ලලා බලන්න ඔළුව ඔළුව අල්ලලා බලනකොට අස්තියක් අහු වෙනවනේ නේ ඔළු ඔළු කට්ට කියලා කියන්නේ හිස් කබල අස්තිය තමයි සුදු පාට තියෙන්නේ එතකොට මේ හිස් කබල කියන අස්තියයි අර යට තියෙන මේ රෝස පාටට තියෙන මේ මස්තිෂ්කයයි අතර තියෙන හරි අර ලා නිල් පාටට තියෙන පසුබිමක් තියෙනවා ඒක ඇතුලේ නිකන් නූල් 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 වගේ තියෙනවා ආන් ওই සීමාවට තමයි අපි කියන්නේ මේ මිනිංජි පටල කියලා හරි